आयबोवान खालीन प्रवृत्ति वार्ता करने प्रमुख आसियत रात्रि प्रवृत्ति विकास शायमी मम कविंदु विजयवर्धन प्रथमेन सिरस्ताल लबन मासे वन विट हाल किलो वक मिल रुपयाल तुंसिय दक्वा इहले या है की इदिरेदी सहल पौली मैति भी है की सहल निष्पादकीन के संग में नान तुरुएंग वीम तेल टैंकी इंडिया वट दीमट एरहिव तेल वराय विदुली वुर्तिय समिति एक वे इदिरेदी हिंगे कीन तुरव बेलंद पोल्ट गैस लबा देनवा लिट्रो सह लाफ यालित सह तिक वे अदत रट पुरा गैस पोलिम इंधन हिंगयाक अत लंग वृत्तीय समिति अनतुरु अंगवाई गुरु विदुहल्पति अरगले निमकरमिन वेटुक विषमता इवत किरीमट अदाल चक्रलेखे निकुत करे राज्य सेवकींट हेट पहादक्वा वेड किरीमे चक्रलेख्यात निकुत वे जनपति गे राजासन कतावट हिटपु अगमति रणिल सह किरियल विवादयाक इल्लाई डेंगू प्रभेद तुणम श्रीलंकावे रोगीन वार्ता वीम इहलट विशेषज्ञ वैद्य दीपाल पेरेरा कियाई ओमिक्रोन रोगीन इहलयाम हमुए रट यलित अवधान में संगीत संदर्शन एलिमहन प्रसंग पवत्वन्न अवसर देन्ने नहे पीएचआई संघ में सभापति कियाई प्रथमे नवदानय देशीय पुआत्वेत गुरु विदुहल्पति वेटुक विषमता विवाद किरीमठ अदाल चक्रलेखे मेवन विट निकुत करति बेनवा राज्य सेवा पलात सभा सह पलात पालन अमात्यांशय अदाल चक्रलेखे निकुत करनु लबुवा राज्य सेवकेंगे विश्राम गेन्वीमे अवुरुदु 65 दक्वा वू वयस सीमाव संबंध चक्रलेखे अद निकुत करति बेनवा दिन सियकट आसन्न कालयक पुरा गुरुवरुन ऑनलाइन अध्यापने ऐतुलु सिय वृत्तीय सेवा वलिन इवत् वी दवंत वेड वर्जनेक निरत वुना ए सिय वेटुप गटलुवट निसि विसंदुमक इल्लमिन वसर गणनावक पुरा पवति वेटुप विषमता इवत् किरीम संदहा रटे समस्त गुरुवरुन गेन वृत्तीय समिति एकक हो देकक एरेन्नट सियलु वृत्तीय समिति उद्घोषण पवत्तुमिन सिय वृत्तीय अरगलय गेन गिया मे पिलिबंदव जनाधिपतिवरया ग्रामाधिपतिवरया ऐतुलु राज्ये बलधारीन समग पवति साकच्छा सार्थक समगम गुरुवरुन सिय वेड वर्जनय अवसान करमिन सिय राजकारी कटयुतु आरंभ कला केसे वेतत पसुगे देसंबर मास गुरु वृत्तीय समिति अनतुरु हंगवा सिटिये जनवरी सिट सिय वेटुप विषमतावे इवत करमिन वेटुप वेडि करन बवट राज्य प्रकाश कलद एय क्रियात्मक नोवन बवट तोरतुरु लेबी अति बवाई एसे वोहत रटपुरा यलि दवंत वेड वर्जनय क्रियात्मक करन बवट गुरु वृत्तीय समिति अनतुरु हंगवा सिटिया मेवन पसुबिमक तुल गुरु विदुहल्पति वेटुप विषमतावे इवत करीमट अदाल चक्रलेखय अद දිනවන විට නිකුත් කර තිබෙනවා ඒ රාජ්‍ය සේවා පළාත් සභා හා පළාත් පාලන අමාත්‍යාංශ ලේකම්වරයාගේ ආත්සනින් යුතුවයි මේක තුල නොවිසඳන ප්‍රශ්න ගණනාවකුත් තියෙනවා ඒ ප්‍රශ්න තමයි විදුහල්ප සේවයේ අපි දන්නවා අපි තියෙන ප්‍රධාන ප්‍රශ්නයක් තමයි ගුරු සේවා විදුහල්ප සේවයට ආවම වැටුප අඩු වීම ඒක බරපතල ප්‍රශ්නයක් ගුරු සේවයේ තව ප්‍රශ්න තියෙනවා ඉතින් මේ සියලු ප්‍රශ්න වලට විසඳුම් ලබා දෙන්න කියලා අමාත්‍ය අනුකමිටුව වැටුප් යෝජනාවට අමතරව කියලා තියෙනවා ඒ සියලු ප්‍රශ්න වෙන වෙනම කතා කරලා මඩු විසඳුම් ලබා දෙන්න කියලා ගුරු උපදේශක සේවයේ සම්බන්ධ මේ වැඩි කියලා දෙන වැටුප සම්බන්ධනොත් ගැටලුකාරී තත්වයක් තියෙනවා ඒ සම්බන්ධනොත් යම් විසඳුමක් ලබා දෙන්න කියන ඉල්ලීම කරනවා වගේම ගුරු සේවයේ තුනේ දෙකේ ගුරුවරයෙක්ගේ 47950 සිට 11821කින් වැඩි වෙනවා විදුහල්ප සේවයේ 3 වෙනි පන්ති වැඩිව 35280 සිට 42175 දක්වා 6895කින් වැඩි වෙනවා විදුහල්ප සේවයේ 2 වෙනි පන්ති වැඩිව 40040 සිට 8645කින් වැඩි වෙනවා විදුහල්ප සේවයේ පළමු පන්ති වැඩිව 46325 සිට 58345 දක්වා 12020කින් වැඩි වෙනවා දැන් මේ වැඩිවීම තමයි ලැබෙන්නේ මේ අතර රාජ්‍ය සේවකීන්ගේ අනිවාර්ය විශ්‍රාම යාමේ වයස් සීමාව වයස අවුරුදු 65 දක්වා දීර්ඝ කිරීමට අදාළ චක්‍රලේඛය මෙවන විට නිකුත් කර තිබෙනවා මෙවන විට ශ්‍රී ලංකාවට තෙල් රැගත් ඉන්ධන නැවුම් දෙකක් වරායට පැමිණ තිබෙනවා නමුත් මේ ඉන්ධන ගොඩ බාන්න රජයට ඩොලර් නැති බව වෘත්තීය සමිති පවසනවා මෙරට තිබෙන තෙල් තොග ඇත්තේ තවත් දවස් 7කට පමණක් බවයි ඛනිජ තෙල් වෘත්තීය සමිති ප්‍රකාශ කරන්නේ එම නිසා ඉදිරියේදී ඉන්ධන හිඟයක් අතලඟ බවයි ඔවුන් පෙන්වා දෙන්නේ මේ අතර ත්‍රිකුණාමලයේ තෙල් ටැංකිය ඉන්දියාවට ලබා දීමට එරෙහිව තෙල් වරාය විදුලි ඒකාබද්ධ වෘත්තීය සමිති සන්දානය ලබන 13 වනදා වෘත්තීය ක්‍රියාමාර්ගයකට එළඹීමට සූදානම් වනවා
ඩොලර් නැති මොහතක පිරිපහදුව වහලා ඇති වෙන්න පිරිපහදු ඉන්ධන කියා තියනවා කියලා ජනතාවට ප්‍රකාශනිකුත් කරමින් අද වෙන විට ඩීසල් නැව ලංකාවට ඇවිල්ලා දින 11 ඩීසල් නැව ඉවරෙන්නේ අද හවස 28 වෙනිදා ආපු පෙට්‍රල් මෙට්‍රික් ටන් 40,000 නැව මේ මොහොත වන විට ගොඩබෑමේ කටයුතු සිදු වෙන්නේ නැහැ ඉන්ධන ටික ගොඩබාන්න අවශ්‍ය මුදල් මේ මොහොත වෙනතුර නිදහස් වෙලා නැහැ කියන එක දැන් තහවුරු එහෙනම් මේකෙන් ඇති වෙන්නේ මොකද්ද රටේ ජනතාවට ආපෝ පොලිමට තල්ලු වීමක් මේ එක නැවක් අදයි ඉවර වෙන්නේ දින 11යි දින 8ක ප්‍රමාද ගාස්තු ගන්න ඩොලර් 25,000 ගන්න ඊළඟ නැව තාම බාලත් නැහැ අදාළ මුදල් ගෙවන්න නැතිල මේ පෙට්‍රල් නැව එළියේ 28 වෙනිදා වේ අද 6 වෙනිදා දින 8 හෙටනව බාණ්ඩ කිව්වත් දින 13ක් විතර යනවා දින 6කට 7කට නම් ඉන්ධන ගබඩාව අපි ගාව තියෙන්නේ අමතර තොග නැතිනම් 28 වෙනිදා ආපු නැව දින 8ක් තිස්සේ මුහුදෙනම් තියෙන්නේ ජනතාව යන්නේ ඉන්ධන හිඟයක් එක්ක පොලිමට නෙමෙයිද මේ මොහොත වෙනතුරු නැව බාලා නැහැ පෙට්‍රල් මෙට්‍රික් ටොන් 90000ක 35000යි මෙට්‍රික් ටොන් 5000 95 පෙට්‍රල් එහෙනම් දින 8කුත් පහු වෙලා එහෙනම් අර්බුදයකට පොලිමේකට හිඟයකට නෙමෙයිද දැන් प्रकाश कला තව දින කිහිපයක් ගත වෙනකොට මේ රටේ නැවතත් අඳුරු වූ දවසක් බවට පත් වෙනවා. ඒක සම්බන්ධව අද පාලකීන් අවශ්‍ය කටයුතු ගිවිසුම් සම්පාදනය කරමින් ඉන්නවා. ඒක අද රාත්‍රියේ සිදුවේයිද, 7 වෙනිදා සිදුවේයිද, 12 වෙනිදා සිදුවේයිද කියලා අපිට දන්නේ නැහැ. මේ වෙනකොට අරලියගහ මන්දිරය ඇතුලේ මේ සම්බන්ධව කතිකාව වෙනවා ඇති. වෙනත් රහසිගත ස්ථානවල මේ ගිවිසුම සම්බන්ධව කතා වෙනවා ඇති. සමහර විට මේ වෙනකොටත් අස්සන් තබල ඇති. එහෙනම් නඩු දෙකක් තියෙනවා අපිට මේ දේපල බලහත්කාරී ලෙස ඉන්දියානු සමාගම භුක්ති විඳින්නේ රටේ පාලකින්ගේ ආශිර්වාදයේ මැද්දේ 2003 ඉඳන් බලහත්කාරීව තැන්කිය භුක්ති විඳිනවා ඒකට හරියන්න කප්පම් මුදලක් විදියට ඩොලර් වලින් සොච්චමක් අපිට ලබා දෙනවා අපි ආණ්ඩුවට කියනවා උඹලගේ උත්සාහය පරාජය කරනවා උඹලගේ ගිවිසුම් අතරට අස්සම් කරයි උඹලගේ ගිවිසුම් 12 වෙනිදා අස්සම් කරයි හැබැයි අස්සම් කළත් ගිවිසුම් ඒවා අහෝසි කරන්න ජනමතය ඉදිරියේ ඔය හැමෝටම ඔය ගිවිසුම් ආයි අකුල ගන්න වෙනවා අත තියන්න එපා මෙරටේ ජාතික සම්පත් වලට ඔහිලව ගහලා පන්නන දවස වැඩි ඇතක් නෙමෙයි ඒසපි තීන්දුවක් ගත්තා තෙල් සංස්ථාවේ සේවකයෝ වරායේ සේවකයෝ විදුලිය සේවකයෝ විතරක් නෙමෙයි ත්‍රිකුණාමලයේ සියලු මහ ජනතාවත් ඒක රාසි කරගත්ත විරෝධතා ව්‍යාපාරකට යන්න ජාතික සම්පත් විකිණීමට එරෙහි තෙල් වරායේ විදුලිය කබ සංධානයේ විදියට එළඹෙන ජනවාරි 13 වෙනිදා 10වල් 12ට ත්‍රිකුණාමල නගරය තුළ විරෝධතාවය පළ කරලා අපි අපේ අප්‍රසාදිය ආණ්ඩුවට පළ කරනවා අදත් රට පුරා ගෑස් සහ භූමි තෙල් පොලිම් පාරිභෝගිකයින් දැන් ගෑස් අතෑරලා දර භවිතයට පුරුදු වෙමින් ඉන්නවා සමහර තරු පහේ හෝටල් වල මුළු තැන් ගියත් දර වලට හුරු වෙමින් පවතින බවද වාර්තා වනවා ඒ නිසා ගෑස් වලින් දැන් ගෑස් එක්ක දරත විකුණන්න පටන් අරන් දර මිලක් අහස උසට ගෙහින් අදත් රට පුරා ගෑස් පොලිම් භූමි තෙල් පොලිම් දක්නට ලැබුණා මේ කොළඹ ඔරකොඩවත්ත මඩකලපුව කාත්තංකුඩි සහ ගාල්ල නගරය තුල ගෑස් අලෙවිසල් ඉදිරිපිට දක්නට ලැබුණු පොලිම් අම්දල් ගත්තා ඉතින් පොලිම තමයි ඉතින් සැප තමයි ඉතින් ඔස්සේ ඔක්කොම දාලා තමයි මෙතන පොලිමේ ඉන්නේ වෙනුනා ඉතින් දුක තමයි තමයි හැමදාම පොලිමේ ඉන්න ඕනේ අපි රස්සාව අත්හැරලා මෙතන ඉඳලා යන්න වෙලා තියෙන්නේ දෙය අපේ ඉරනම එහෙමයි ලියලා තියෙන්නේ දැන් රත්නපුර නගරයේදීද අද ගෑස් සිලින්ඩර් බෙදා හැරීමක් සිදු කරුණා එහිදී ගෑස් ලබා ගැනීමට පැමිණි පාරිභෝගිකයින් අතර උණුසුම්කාරී තත්වයක්ද හටගත්තා අතර ගාල්ල නගරයේ ගෑස් නැතිකම නිසා ආපන ශාලා රැසක් අදත් වසා දමා තිබුණා. වෙලන්සල් හිමියන් පවසන්නේ ගෑස් නැතිකම නිසා තමන් ආහාර පිසීමට දර ලිප් භාවිත කරන බවයි. පවතින ගෑස් අර්බුදයේ හමුවේ දර භාවිත කිරීමට ජනතාව යොමුව තිබෙනවා. බණ්ඩාරවෙල කහත්තේවෙල ගෑස් අලෙවිසලක ගෑස් සමග දරත් විකිණීමට තබා ඇති අයුරුයි මේ. එසේම ගෑස් හිඟය ගෑස් පොලිම් ඇතුළු ජීවන වියදම් ඉහළ යාමට විසඳුම් ඉල්ලා ඊයේ කටුකස්තර ප්‍රදේශයේදී පන්දම් විරෝධයක් පැවැත්ුණා. දැන් අද පොලිම් ගෝයක් ඇති වෙලා මේ ආණ්ඩුවට කරන්න වෙනනම් ආණ්ඩුව අතරලා යන්න ඕන. ජනතාව ඡන්දෙ දුන්න අය දැන් නම් මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ අර සාටේ ඇල්ලන්න තමයි සිදු වෙලා තියෙන්නේ. මේ අතර දෙමිටකොඩ ප්‍රදේශයේදීද ගෑස් හිඟය ගෑස් පොලිම් වලට විරුද්ධව පන්දම් විරෝධයක් පැවැත්ුණා. ඒත් සමගි ජන බලවේගයේ පාර්ලිමේන්තු මන්ත්‍රී තිස්ස අත්තනායක මහතාගේ ප්‍රධානත්වයෙන්
අද වැඩ බැරි ආණ්ඩුවක්නේ ආණ්ඩුවේ මහ බැංකුව සෙන්ට්‍රල් බැංකුව අද ප්‍රින්ටින් බැංකුවක් වෙලා මේ වෙනකොට ආණ්ඩුවට ගෑස් ප්‍රශ්නේ තාම එතනම බඩු මිල 140 කින් 50 කින් වැඩි වෙනවා ඒවට කිසිම උත්තරයක් දෙන්න ආණ්ඩුව අසමත් වෙලා තිබෙනවා ගෘහස්ත හා වාණිජ ගෑස් සිලින්ඩර් නිෂ්පාදනයේ සහ බෙදා හැරීම කාර්යක්ෂම කිරීම සඳහා කඩිනම් ක්‍රියාමාර්ග ගෙන ඇති බව ලිට්‍රෝ සමාගම නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කළා මේ අතර පවතින ගෑස් හිඟය සම්බන්ධයෙන් ලාෆ් ගෑස් සමාගමේ සභාපති WKH වැගපිටිය මහතාගෙන්ද සියත අප විමසීමක් සිදු කළා එහිදී ඔහු ප්‍රකාශ කළේ ලාෆ් ගෑස් හිඟයද ඉතා ඉක්මනින් පහව යනු ඇති බවයි සමාජ ක්‍රියාකාරී මහල් බණ්ඩාර ඇතුළු පිරිසක් අද පෙරවරුපේ අල්ලස් හෝ දූෂණ විමර්ශන කොමිෂන් සභාවට පැමිණිල්ලක් ඉදිරිපත් කළා ලිට්‍රෝ ගෑස් සමාගම කියන්නේ ලංකාවේ රජයට අයිති සමාගමක් එහෙම සමාගමක සභාපතිවරයා විසින් ඇවිල්ලා කියනවා කෝටි 1000ක වංචාවක් සිදු වෙලා තියෙනවා කියලා හැබැයි අපේ රටේ දේශපාලන ව්‍යාපාර වේවා සිවිල් ව්‍යාපාර වේවා වෙනත් සියලු දෙනා මේ සම්බන්ධව අහක බලාගෙන ඉන්නේ නොදැක්ක වගේ ඉන්නවා මෙවන විට වරාය සිරවියදී අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය අඩංගු කන්ටේනර් 1000ක් පමණ නිදහස් කිරීම සඳහා අවශ්‍ය පියවරගෙන ඇති බව අමාත්‍ය බන්දුල ගුණවර්ධන මහතා පවසනවා. මේ අතර අහස උසට යන බාණ්ඩ හා ගෑස් හිඟය හේතුවෙන් හෝටල් කර්මාන්තයට කනකොකා හඬලමින් තිබෙනවා. කොරේ පිටට මරේ කිව්වාසේ අහස උසට පාලනයකින් තොරව බාණ්ඩ මිල ඉහළ යමින් තිබෙනවා. ඒ ගෑස් හිඟයත් සමගමයි. අපේ රටේ විශේෂයෙන් කොළඹ නගරය සලකමු. කොළඹ තමයි බොහෝ ප්‍රධාන ව්‍යාපාරික සහ රජයේ කාර්යාලත් සැලකිය යුතු ප්‍රමාණයක් පිහිටා තිබෙන්නේ. මේ කොළඹට එන බොහෝ පිරිස් උදෑසන සහ දිවා ආහාරය ගන්නේ හෝටල් වලින්. අද කොළඹ බොහෝ කෑම කඩ බරපතල ගැටලු රැසකට මුහුණ දෙමින් සිටිනවා. විශේෂයෙන් ගෑස් ආශ්‍රිත ගැටලුව නිසා කඩල ආදිය තම්බන එක අතහැරලා දාලා එසේම ඉඳිආප්පත් අඩුයි සමහර ආපන ශාලා වහලා දාලා ඒ දැන් තියෙන මිල ගණන් වලට කෑම දෙන්න අමාරුයි කියලා තවත් සමහර කඩහිමියන් පවසන්නේ අද පාරිභෝගිකයන්ට අවශ්‍ය විදිහට විවිධ ආහාර වර්ග සකස් කිරීමද අපහසු බවයි ඒ හෝටල් කර්මාන්තය ආශ්‍රිත සියලු ආහාර අමුද්‍රව්‍යයන්ගේ මිල පාලනයකින් තොරවම ඉහළ යාම නිසායි ගෑස් මොකුත් නැහැ අපි තමාරුවෙන් තමා ගෑස් ගන්නෙ අපිට සෝටිස්තරේ මේ හදන්න බෑ. කඩවල වහන්න වෙලා තියෙන්නේ. අඩුවෙන් හදනවා. සමහර දවස්වල අපි කඩ වහලා දානවා. කෑමක් හදන එක ඒ කියන්නේ මේගොල්ලන්ට තියලා ගෑස් ප්‍රශ්න නිසා නවත්තලා තියෙන්නේ. දැන් ආර්ථික තියෙන ප්‍රශ්නය තුළට අපිට දෙයක් කරගන්න බෑ. මේන් බලන්න ගියත් බඩු මිල වැඩි. මේන් බලන්න මේ රිස් කිලෝ එකක් ඇවිල්ලා රුපියල් 300 350 කැරට් කිලෝ එක 400. මිනිසුන් ඇවිල්ලා දැන් ගියේ පෙරේද ඔක්කොම කඩවල 3ක් 4ක් එක දිගටම වහලා. දැන් අපිට ඇතුළේ පොඩ්ඩයි තියෙන්නේ. දැන් එට අනිද්දාට අපිට ගෑස් නැත්නම් අපිත් වහනවා මේක. අපිට නම් සෑහෙන දැන් පාඩුයි. එක ගේස් එක රුපියල් 5000ට ගෙනාවා. ඒ නිසා කඩේ ඇරලා තිබ්බේ. ඒක බිස්නස් එකක් නෑ තමයි. බඩුමිල වැඩිඳ ප්‍රයිස් එක ගන්න මිනිස්සු එනවා ගණන් බලලා ගොඩක් අය ඇරලා ඇරලා යනවා දැන් තියෙන තත්ත්වයන දැන කරන්න බෑ ජනතාව වැඩි වශයෙන් ගැවසෙන කොළඹ පිහිටි ආපන ශාලා වසා දමා පාළුවට ගොස් ඇති අයුරු සියත අප කැමරාවේ මෙලෙස සටහන් වුණා අපේ රටේ මිනිස්සුන්ට දැන් පෝලිම් කියන්නේ අලුත් දෙයක් නෙවෙයි අපේ මිනිස්සු හිටියේ නැත්තේ පෙට්ටි පෝලිමේ විතරයි ඉදිරියේදී ආයෙත් සහල් පෝලිම් ඇති වෙන්න පුළුවන් සහල් කිලෝවක් රුපියල් 300ක් දක්වා ඉහළ යමේ අවදානමක්ද පවතිනවා මේ බව කියන්නේ එක්සත් සහල් නිෂ්පාදකින්ගේ සංගමයයි ශ්‍රී ලංකාවේ අපි ප්‍රධාන ආහාරයේ විදිහට බත් තුන් වේලටම ගන්නා ජාතියක් නමුත් අදවන විට සහල් මිල රොකට් වේගයෙන් ඉහළ යමින් පවතිනවා ඊට ප්‍රධානම හේතුව පොහොර ගැටලුවයි අස්වනු නොලැබීම අස්වනු බාලවීම හා වගා ප්‍රමාද වීම මෙන්ම ගොවීන් වගාවෙන් ඉවත් වීම මෙම පළදාව පහත වැටීමට හේතු වෙලා තියෙනවා කිරිපිටි ගෑස් මෙන්ම ඉදිරියේදී සහල් වලටත් පොලිමේ ඉන්න සිදුවන කාලයක් උදා විය හැකි බව එක්සත් සහල් නිෂ්පාදකයන්ගේ සංගමය පවසනවා ලබන මාසේ අන්තිම වෙද්දී ලංකාවේ ඇතුලේ විශාල සහල් ලිංගයක් ඇති වෙන්න පුළුවන් අර කිරිපිටි කිරිපිටි ගෑස් වගේම පෝලිම් ඇති වෙන්න පුළුවන් ආණ්ඩුවට සිද්ධ වෙයි මේ අවුරුද්ද තුලදී සහල් මෙට්‍රික් ටන් ලක්ෂ 8ක් නැත්නම් ලක්ෂ 10ක් විතර ආනයනය කරන්න වී කිලෝක මිල ඊළඟ දවස් කීපෙදී ලකන්නේදීත් මේ පොහොර අර්බුදය විසඳ ගන්න බැරි වුණොත් හාල් කිලෝක මිල 300 දක්වා වුණත් යන්න පුළුවන් හාල් ඇටයක්වත් ගෙන්නන්නේ නැහැ කියපු මහින්දානන්ද ඇමතිවරයාද මේ දැන් ප්‍රකාශ කරන්නේ මේ රටේ ජනතාව බඩගින්නේ තියන්නේ හාල් ආනයනය කරනවා කියලා මේ තත්ත්වයේ උඩ ගියොත් තව ටික දවසක් යනකොට ඔබතුමාගේ දින තත්ත්වයට පත් වෙනවා ඇමති කුට්ටම අනලා දැන් මේ ජනතාවගේ ප්‍රශ්න බේරන්න බැරි තැනට ඇවිල්ලා තියෙන්නේ ඒ කෘෂිකර්ම අමාත්‍ය ධූරය දෙන්න හදන්නේ අනුරාධපුර දිස්ත්‍රික්කයේ ඉඩම් ඇමතිවරයා වෙච්ච චන්ද්‍රසේන ඇමතිවරයාට අනේ කෘෂිකර්ම අමාත්‍යංශයට දෙයියන්ගෙම පිහිටයි අර කතාවට කියනවා වගේ බල්ලගේ වැඩේ බූරුවා කරන්න ගියපුවාම සිද්ධ වෙන දේ අපට දැන් හොඳට තේරෙනවා
මේ අතර සුපුරුදු පරිදි ගොවීන් අදත් චෝදනා කළේ සිය වගාවන් විනාශ වී ඇති බවටයි ලැබෙන පොහොර ටිකත් ප්‍රමිතියෙන් තොර බවද ඔවුන් පවසනවා මෙපාර පොහොර පිටියක් ගන්න අර එළවලු පොහොර පිටියක් ගන්න ලගවා නුවරඑළියෙන් ඒකට රුපියල් 15000යි මේ වැඩක් නැහැ ගැහුවට ගුවන් කාම කාපට හැදෙන්නේ නෑ වර්ග හතරක් දුන්නේ නෑ වර්ග දෙකයි අපිට දුන්නේ දුන්නේ නෑනේ කොතුමානම් කලවම් කරලා බෝතලයක් ගහන්න ඇති කලවම් කරලා වර්ග හතරකින්ම ඒ අකු දනෝද මොනවද දන්නේ මේ දීලා තියෙන කාබනික පොහොර මේ මේක දැන් මේ ගහන්න යන්නේ දින 45ක් වෙනා ගන්න බම් බලන්න මාතු පොහොර ඇටයක් නෑනේ මේ ගහන්නේ මේ තුන්වැනි පාර ඉතින් මේවා මොකද අපි කරන්න කියන්නේ කොහොමද හැදෙන්නේ මේවා දැන් අපිට අපි සල්ලුවට පොර දුන්නා නම් අපිට මේ ගොවිතැන් අපි අසාර්ථක වෙන්නේ නෑ මේ පාර්ලිමේන්තුවේ මූලාසන කතාව සඳහා සභාව කල් තබන අවස්ථාවේ විවාදයක් පවත්වන ලෙස හේටපු අගමැති රනිල් වික්‍රමසිංහ මහතා විශේෂ ඉල්ලීමක් සිදු කර තිබෙනවා කතානායකවරයා සහ සභානායකවරයා වෙත ලිපියක් යොමු කරමිනුයි ඔහු මේ බව දැනුම් දී ඇත්තේ මේ අතර ලබන 18 වනදා පාර්ලිමේන්තුව ආරම්භ වීමෙන් අනතුරුව සමගි ජන බලවේගයේද ජනාධිපතිවරයාගේ රාජාසන කතාවෙන් පසු විවාදයක් ඉල්ලා තිබෙනවා නව වසරේ පාර්ලිමේන්තු සභාවාරය එළඹෙන 18 වෙනිදා ආරම්භ කිරීමට නියමිතයි. මෙලෙස ආරම්භ වන්නේ නම වන පාර්ලිමේන්තුවේ දෙවැනි සැසිවාරයයි. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 33 වන ව්‍යවස්ථාවට අනුව පාර්ලිමේන්තුවේ එක් සැසිවාරයක් අවසන් කර නව සැසිවාරයක් ආරම්භ කරන අවස්ථාවේදී ජනාධිපතිවරයා විසින් පාර්ලිමේන්තුව උත්සවාකාරයෙන් විවෘත කිරීම සිදුවනවා. ඉන් අනතුරුව ජනාධිපතිවරයා විසින් මූලාසන කතාව සිදු කරමින් ආණ්ඩුවේ ප්‍රතිපත්ති ප්‍රකාශය සිදු කිරීමට නියමිතයි. මෙලෙස ජනාධිපතිවරයා විසින් මූලාසන කතාව සිදු කිරීමෙන් අනතුරුව සභාව කල් තබන අවස්ථාවේ විවාදයක් පවත්වන ලෙස එක්සත් ජාතික පක්ෂයේ නායක හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා ඉල්ලීමක් කර තිබෙනවා කතානායක මහින්දයාපා බෙවර්ධන සහ සභානායක දිනේෂ් ගුණවර්ධන යන මහත්වරුන් වෙත ලිපියක් යොමු කරමින් හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා ප්‍රකාශ කර සිටියේ පක්ෂ නායකින් සමග සාකච්ඡා කිරීමෙන් අනතුරුව මෙම විවාදය මේ මාස 19 20 හෝ 21 යන දිනවල පැවැත්විය හැකි බවයි මේ අතර පාර්ලිමේන්තුවේ විපක්ෂය නියෝජනය කරන සමගි ජන බලවේගයේද ජනාධිපතිවරයාගේ මූලාසන කතාවෙන් අනතුරුව සභාව කල් තබන අවස්ථාවේ විවාදයක් පවත්වන ලෙස ඉල්ලීමක් සිදු කර තිබෙනවා ජනවාරි මාස 18 වෙනි දින ගරු ජනාධිපතිතුමා පාර්ලිමේන්තුව අමතා පවත්වන රාජාසන කතාව සම්බන්ධයෙන් ජනවාරි 19 සහ 20 දිනෙහි පාර්ලිමේන්තුව කල් තබන අවස්ථාවේදී විවාදයක් විපක්ෂය වෙනුවෙන් අපි කතානායකතුමාගෙන් ඉල්ලලා තියෙනවා සරුණ රටක් නිර්මාණය කිරීමට පැමිණි වත්මන් නාඩුව තිබුණු රටත් නිසරු කර ඇති බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඒ සේරුවිල පැවති වැඩසටහනකට එක් වෙමින්. මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී ඉතිහාසයේ හැමදාම විපක්ෂය කිව්වේ මොකක්ද? ආණ්ඩු බලය දෙන්නම් එතකොට අපි කරලා පෙන්නන්නම් කියලා. පහුගිය දවසක විදේශ රජයෙකුත් අපේ සංවර්ධන වැඩසටහන් වලට ආධාර ලබා දුන්නා. ණය නෙමෙයි ආධාර. මේ රටේ දේශපාලන ඉතිහාසයේ කිසිම විපක්ෂයකට කිසිම දේශපාලන පක්ෂයකට එහෙම රාජ්‍ය තාන්ත්‍රිකව ආධාර ලැබිලා නැහැ. සමහරු කතා හැදුවා මේ ආධාර ලබා දුන්නේ වැරදි කතා කරන එක නතර කරන්නයි කියලා. අපි එහෙම කරලත් නැහැ. අපි අදටත් කියනවා මේ ආණ්ඩුව අසුචි නැව ඉදිරියේ අසුචි කම්පැනිය ඉදිරියේ ධන ගහපු එක වැරදි. ඩොලර් ලක්ෂ 67ක් ඒ කම්පැනියට දෙන්නත් මේ රටේ ගොවි ජනතාවට වන්දි ගැන කතා කරනකොට කොන්දේසි දමන්නත් මේ ආණ්ඩුව අද දේශද්‍රෝහී වෙලා තිබෙනවා ආවේ මහ ලොකුවට සරු රටක් නිර්මාණය කරන්න හොඳට තිබ්බ රට නැති කරගත්තා සරු රට නිසරු කරා මම ඔබතුමන්ලට කියන්න කැමතියි මේ කඩා වැලිච්ච දේශය මේ ගරා වැටෙන මාතෘභූමිය නැවතත් තරක් අපි මේ රට ගොඩ ගන්නවා ගොඩ නගනවා ශක්තිමත් කරනවා කිසිවෙකු කිසිවෙකුට වග කියන්නේ නැති තත්වයට රටපත්ව ඇතැයි පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක මහතා පවසනවා රට ගොඩනැගීමට නම් දූෂණයෙන් තොර පාලනයක් සැබෑවටම රටට අවශ්‍ය බවයි ඔහු පෙන්වා දෙන්නේ පහුගිය දවස් ලොකු ප්‍රවෘත්තියක් වාර්තා වුණා මොකද ජනාධිපති පීබී ජයසුන්දර ගෙදර ගියා කියලා හැබැයි මට හම්බුණා දැන් ගැසට් නිවේදනය ඒ ගැසට් නිවේදනය තමයි සුසිල් ප්‍රේමජයන්ත අමාත්‍ය ධුරින් ඉවත් කිරීමේ ගැසට් නිවේදනය සුසිල් ප්‍රේමජයන්ත අමාත්‍යවරයා අමාත්‍ය ධුරින් ඉවත් කිරීමේ ගැසට් නිවේදනය ගහලා තිබෙනවා අතිකර ජනාධිපතිගේ නියමයේ පරිදි පීබී ජයසුන්දර ජනාධිපති ලේකම් මොකද වෙලා තියෙන්නේ දැන් මොකද මේ වෙලා තියෙන්නේ ඉල්ලාසු පීබී ජයසුන්දර අපි දන්නේ නැහැ එහෙමද වාර්තාව සුසිල් ප්‍රේමජයන්ත වයින් කරනවා ඉතින් රටේ වියවුලක් නැද්ද කිසිවකට කිසිවක් වග නොකියන තත්ත්වයක් අද අපේ රට නිර්මාණය වෙලා තිබෙනවා මෙවැනි විශාල අර්බුදයක් තිබෙති මුදල් අමාත්‍යවරයා දෙසැම්බර් මාසේ 10 වෙනිදා අයවැය අවසන් වෙනවා දෙසැම්බර් මාසේ 14 වෙනිදා ලොස් ඇන්ජලිස් වලට යනවා මෙවැනි විශාල ඩොලර් අර්බුදයක් තිබෙති කිරිපිට නිදහස් කරගන්න බෑ වරාය කන්ටේනර් වල හිර වෙලා අග්‍රාමාත්‍යවරයා ප්‍රයිවට් ජෙට් යාන අරගෙන තිරුපති යනවා ඔබ හිතනවද මේ පාලකයන් මේ රට ගොඩනගන්නේ
මේරට ගොඩනගන නම් අදූෂිත පාලනයක් අවශ්‍යයි. ලෝකේ රටවල් විනාශ කළා තිබෙන්නේ පාලකයා දූෂිතෙක් වුණාම, පාලනය දූෂිතෙක් වුණාම, තීන්දුව తీරන ගණන ලබන කෙනා දූෂිතෙක් වුණාම. අපේ රටේ මේ ඇතිවෙච්ච විනාශයේ ප්‍රධාන පංගුව පාලකයා දූෂිතෙක්, පාලනය දූෂිතෙක්. ඒ නිසා අපි පළමු කොටම මේ දූෂිත පාලනය වෙනුවට අදූෂිත පාලනයක් ස්ථාපිත කරනවා. එය කළ හැකි වන්නේ අපට පමණක් බව අපි ඔබට සාතික කරනවා. රටේ අමාත්‍යවරයෙක් තමන්ගේ ධූරයෙන් එළියට වැටෙනවා. අයින් කරනවා. අයින් කරපම රටේ අග්‍රාමාත්‍යවරයා කියනවා මටත් ඒක කිව්වේ නෝනා කියලා. එහෙනම් මෙතන නැත්ද විවස්ථාව තුල තනි ඒකාධිකාරී බලයක් නිර්මාණය වෙන්නේ නැත්ද? නිර්මාණය වෙලා තිබෙනවා. තමන්ගේ ඔළුවේ ඇති වෙන මනස්ගත සිතුවිලි යලකන්නේ තීන්දුවක් කරගෙන මහකන්නේ කාබලික පොහොර වගාව. මොකද කරලා තිබෙන්නේ? විශාල ව්‍යසනයක් ඇති කරා. ආණ්ඩුව නියෝජනය කරන මන්ත්‍රීවරයෙක්ගෙන් අපි ඇහුවොත් කාබනික පොහොර වැඩේ කොහොමද? ඒක නම් මහ පිස්සුවක් කියලා. ඒ අපිට ජනාධිපතිතුමාට අපි දිස්ත්‍රික්කයට නැගලා යනවා මාරයි කියලා. වත්මන් දේශපාලනයේ සම්බන්ධයෙන් දේශපාලන වේදිකාවේ ඇසුණු කතා දැන් මැසිල් රාජපක්ෂ මැතිතුමා මේ ආර්ථික අමාරුකම දැනගෙන රාජ්‍ය සේවකයාගේ ඉඳන් විශ්‍රාමිකයාගේ ඉඳන් ආබාධිත වුණු රණවිරුවගේ පටන් සම්මුර්ධි ලාභියා දක්වා මේ කාල සීමාව තුළ මුදල් ගලා එන වැඩපිළිවෙලක් හදලා තියෙනවා. මේක දීර්ඝකාලීනව හැම කෙනෙක්ටම රුපියල් 5000ක රාජ්‍ය සේවකයාට ලැබෙන මුදල ලැබෙනවා. ජනතාවගේ සාක්කුවෙන් 25000ක් කරන් තමයි 5000ක් දැන් කියනවා සල්ලි නැහැ. මේවා අච්චු ගහනවා. සල්ලි අච්චු ගහන ගෙන් වෙන්නේ බිලියන 229ක්. බඩු මිල තව වැඩි වෙනවා. ජීවන වියදම තව වැඩි වෙනවා. මොකෝ මේ ගන්න 5000 අජිත් නිවාඩ් කබ්‍රාල් ගෙදරින් ගේනවද? මුදල් ලැබෙති ගෙදරින් ගේනවද? නැහැ ජනතාවගෙන්ම තමයි ගන්නෙ. යම් යම් කල්ලි කණ්ඩායම් උත්සාහ කරනවා වර්තමාන රජයේ වැඩපිළිවෙල අප්‍රසාදයට ලක් කරලා ජනතා අප්‍රසාදයක් ඇති කිරීමේ මුවාවෙන් කටයුතු කරන්න. කල්ලි කණ්ඩායම එකතු වෙලා කොයි වෙලේ හෝ බලය හම්බෙනවනම් මලමිනි ගංගාවක් ඇති වුණත් කමක් නැහැ. විපක්ෂ බලන්නේ ඒ ගොඩ උඩින් ගිහිලා බලය ගන්න. මහා කන්නේට පෝර ටිකට් ගොවි ජනතාව පාරට බහ පෝර දියව් කියලා උද්ඝෝෂණ කරන ඒ තත්ත්වෙට පත් කළ තීදි දැන් කියනවා ගෙවතු වගා කරපන්ලු රුපියල් 5000 ගන්න දෙන්න. එක හුවක් කෑවම 5000 නම් තව දෙකක් තුනක් කෑවනම් කොහොමද කියලා තමයි මිනිස්සු අහන්නේ. මැසිල් රාජපක්ෂ මැතිතුමා වැඩපිළිවෙලක් හදලා තියෙනවා. මේ රටේ ගොවියාගේ ප්‍රශ්නෙට පිළිතුරු ලබා දෙන්න අධිකරු ජනාධිපතිතුමා මේ වෙලාවේ මැදිහත් වෙලා ඉන්නවා. මේ රටේ ඩොලර් ප්‍රශ්නෙට පිළිතුරු ලබා දෙන්න මහ බැංකු අධිපතිවරයා එක්ක සාකච්ඡා කරමින් මුදල් අමාත්‍යවරයා කටයුතු කරගෙන යනවා. දැන් සිද්ධ වෙන වැඩවල ප්‍රමිතියක් නැහැ. ප්‍රමිතියක් නැහැ කියන්නේ දූෂණය බරයි. ලාභ බාල බඩු. ජනතාවට බාල විදියට ජීවත් වෙන්න පාර කපලා තියෙනවා මේ ආණ්ඩුව. අපි දන්නවා ජනතාවගේ දුක. මේ රට දැන් මේ වෙනකොට තියෙන තත්ත්වේ. බයිපාස් කරපු ලෙඩෙක් වගේ සත්කම කළාට පස්සේ මේ ලෙඩාට එකපාර ඇඳෙන්න ගිටින්න බෑ. එකපාර ඇවිදින්න බෑ. ඩොලර් එන්නේ නැත්තම් බේජින්නන්න බෑ. ඩොලර් එන්නේ නැත්තම් අඬන දරුවන්ට කිරිපිටි දෙන්න පුළුවන් කමක් නැහැ. හඬන ගොවි ජනතාවට පොහොර දෙන්න පුළුවන් කමක් නැහැ. එහෙනම් මුළුමහත් රටේ ආර්ථික පද්ධතියට කිසිසේත්ම වාසියක් වෙන කාරණයක් නෙමේ සිද්ධ කළේ. මුදල් ලැත්තු ගැසීමෙන් ඇරෙන්න වෙන සහන දීමට ආදායම් මාර්ගයක් මේ අවස්ථාවේ අපේ රජයට ඇති වෙලා තියෙනවායි කියලා හිතාගන්න දැනෙන්නේ නැහැ, පේන්නේ නැහැ. පැලස්තර විසඳුම් තුලින් ප්‍රශ්නය තල්ලු කර ගැනීමට උත්සාහ ගැනීමේ ප්‍රතිඵලයක් හැටියට අද අපි මේ මොහොතට පත් වෙලා තියෙනවා. බඩු මිල වැඩිවීම සියලු දෙනාට අදාළයි. රාජ්‍යාංශයේ, පෞද්ගලිකාංශයේ, අර්ධ රාජ්‍යාංශයේ මේ සියලු දෙනාට අදාළයි. ඒ නිසා මේ බඩු මිල වැඩිවීම පාලනය කරගන්න නම් මේ 5000 දෙන්නේ මේ රටේ සියලු ජනතාවට 5000 නෙවෙයි 5000ව 10ක්වත් දෙන්න වෙනවා. ජීවන වියදම ගණනය කරාම අද 3 දෙනෙක් 4 දෙනෙක් ඉන්න පවුලකට මීට අවුරුදු 2කට ඉස්සෙල්ලා 40000ක් 50000 කින් ජීවත් වුණා නම් අද ලක්ෂයක්වත් උ. ඉතින් රුපියල් 5000ක් මේ පැත්තෙන් දීලා පොකට් එකෙන් මේ පැත්තෙන් අදිනවා ආණ්ඩුව බාණ්ඩ මිල පාලනය කරන්න බැරුව හෙන්චයිලට වුණු විදිහට තමයි මිල පාලනය කරන්නේ. කොට මේ සහන පැකේජ් එක මාධ්‍යවේදීන් අහනකොට මේ ලබා දෙන සහනවර සඳහා ආදායම කොහෙන්ද කියලා ඒ ආදායම එන විදිය තුමට කියාගන්න විදියක් නෑ. මේක කරේ ඇත්තටම සහන දෙන්නද එහෙම නැත්නම් පළාත් සභා ඡන්දය අප්‍රේල් මාසෙ විතර තියන්න බලාගෙන අපි ඡන්ද දිනන්නද කරේ කියලා. ඔමික්‍රෝන් වෛරසය හමුවේ රට අනතුරුදායක තත්ත්වයකට පත්විය හැකි බව සෞඛ්‍ය අංශ පවසනවා. මේ අතර වයස අවුරුදු 12ත් 15ත් අතර දරුවන් සඳහා කොවිඩ් මරුදන එන්නත ලබා දීම හෙට ආරම්භ කිරීමට නියමිතයි.
ඔමික්‍රෝන් රෝගීන් ඉහළ යාම හැමේ රට යලිත් අනතුරුදායක තත්ත්වයකට පත්විය හැකි බව විශේෂඥ වෛද්‍ය හේමන්ත හේරත් මහතා ප්‍රකාශ කළා. නිසි සෞඛ්‍ය පිළිවෙත් අනුගමනය කළේ නැත්නම් රෝහල් ගතවන රෝගීන් සංඛ්‍යාව වැඩි විය හැකි බවටයි ඔහු අනතුරු අඟවනු ලැබුවේ. ඔමික්‍රෝන් කියන ප්‍රභේදය හෝ වෙන ඕනෑම ප්‍රභේදයක් මේ දක්වා හමු වුණු සියලු ප්‍රභේද සෞඛ්‍ය පුරුදුවලට යටයි. ඒවා පරයමින් පැතිරීමේ හැකියාවක් මේ එක ප්‍රභේදයකටවත් මේ දක්වා වාර්තා වෙලා නැහැ. ඒ තත්ත්වයේ තුල අපිට සෞඛ්‍ය පුරුදු උපරිමයට අනුගමනය කරන්නේ නම් මේ ව්‍යසන තත්ත්වයක් ඇතිවීම ආවම කරගනිමින් අපිට මේක පාලනය කරගන්න පුළුවන්. හැබැයි ඒක නොසලකා හැටියොත් එමත් නැත්නම් මේ ප්‍රභේදවලට පැතිරෙන්නට ඉඩ දුන්නොත් ඔය වාර්තා කරලා තියෙන මහා පරිමාණ ශීඝ්‍රතාවයකින් මේවා පැතිරෙන්නට ඉඩ තියෙනවා. ඒක හරහා විශාල විපතකට පත් වෙන්න ඉඩ නැතුවා නොවේ. මේ අතර පවතින තත්ත්වයේ හමුවේ සංගීත සම්දර්ශන හෝ එලිමහන් සංගීත ප්‍රසංග සඳහා නිර්දේශ ලබා දෙන්නේ නැති බව මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමයේ සභාපති උපුල් රෝහණ මහතා ප්‍රකාශ කළා. දැනට රට තුළ සාමාන්‍ය ක්‍රියාකාරකම් පවත්වාගෙන යන්නේ නිරෝධායන ආඥා පනත යටතේ සෞඛ්‍ය සේවාධික ජෙනරාල්වරයා දෙසැම්බර් මාසේ 31 වෙනිදා නිකුත් කරපු මාර්ගෝපදේශය අනුව ඒ මාර්ගෝපදේශය අනුව අපිට එලිමහන් සංගීත ප්‍රසංග හෝ එලිමහන් සම්දර්ශන පැවැත්වීම සඳහා කිසිදු අවසරයක් ලබා දීලා නැහැ. ඒ නිසා අපි බොහොම කාරුණිකව ඉල්ලනවා සෞඛ්‍යාධිකාරී කාර්යාලවලට මහජන සෞඛ්‍ය පරිශුභවරුන් හමු වෙන්න එන්න එපා. සංගීත සම්දර්ශන හෝ එලිමහන් ප්‍රසංග සඳහා නිර්දේශ ලබා ගන්න අපිට දැනට පවතින නිරෝධායන නීතිය අනුව ඒ සඳහා නිර්දේශ ලබා දීමේ හැකියාවක් නැහැ. ඒ වගේම යම් අයෙක් මේ නීති වලට පටහැනිව කටයුතු කරොත් ඔවුන් නිරෝධායන ආඥාපනත උල්ලංඝනය කිරීමකුත් වෙනවා. ඒ නිසා මේ පවතින තත්ත්වය නිරවුල්ව නිරාකරණය වන තුරු සංගීත සම්දර්ශන සහ එලිමහන් ප්‍රසංග සඳහා අවසර ලබා දීමේ හැකියාවක් නීතිමය වශයෙන් අපිට නැහැ කියන එක අපි අවධාරණය කරමු. වයස අවුරුදු 12ත් 15ත් අතර දරුවන් සඳහා කොවිඩ් මර්ධන එන්නත ලබා දීම හෙට ආරම්භ වෙනවා. රට තුල යලිත් ඩෙංගු රෝගීන් වැඩිවීමේ අවදානමක් පවතින බව ළමා රෝග විශේෂඥ වෛද්‍ය දීපාල් පෙරේරා මහතා පවසනවා. කොවිඩ් රෝගයට බයේ ගෙදර සිටියත් ඩෙංගු වලින් මරණය පවා ඇතිවී හැකි බවයි ඔහු ප්‍රකාශ කළේ. දැනට වාර්තා වෙලා තියෙන ඩෙංගු රෝගීන්ගෙන් 130ට විතර ප්‍රමාණයක් කොළඹ දිස්ත්‍රික්කනොත් 128ක විතර ප්‍රමාණයක් ගම්පහ දිස්ත්‍රික්කනොත් වාර්තා වෙලා තියෙනවා. පෞගේ කාලයේදී ඩෙංගු 2 ශ්‍රේණියක තමයි අපි වැඩිපුර දැක්කේ. හැබැයි මේ කාලයේදී ඩෙංගු 3 කියන ප්‍රභේදය වැඩිපුර දකින්න පළවෙනි සැරේ ඩෙංගු හැදිච්ච අයට දෙවෙනි සැරේ 3 ශ්‍රේණියකින් ඩෙංගු හැදුනොත් සමහරක් වෙලාවට අමාරු වෙන්න පුළුවන්. තා කොවිඩ් වලට බය ඒ රෝහල් ගත වෙන්නේ නැතුව හිටියොත් ගොඩක් අමාරු වෙලා ආවොත් ඩෙංගු රෝගීන් මරණයට පත් වෙන්න පුළුවන්. සංකූලතාවය තියෙනත් පුළුවන්. ඩෙංගු වලට ප්‍රසක්තිකරණයක් නැහැ. කොවිඩ් වලට ප්‍රසක්තිකරණේ තියෙනවා. කොවිඩ් වලට නම් දැන් එන්නතක් මේ ලෝකේ වාගෙන තියෙනවා. ඩෙංගු 3 ස්ට්‍රේන් එක ඉක්මනින්ම රෝග ලක්ෂණ පෙන්නනවා. දවස් 2 වෙනකොට රුධිර පට්ටිකාවල අඩුවීම් ඇති වෙනවා. රෝග ලක්ෂණ සහ සංකූලතාවය ඉක්මනින් ඇති කරන්න පුළුවන්. 3 වෙනි ප්‍රභේදයේදී ඉක්මනටම රුධිර පට්ටිකා අඩුවීම නිසා සංකූලතාව රුධිර වහනය වීම සහ කම්පන තත්ත්වයන් ඇති වෙන්න පුළුවන්. ඒ නිසා කල්පනාකාරී වෙන්න. දින 44ක් අතුරුදන්ව සිටි කොටදෙනියාවේ දරුවන් දෙදෙනා හමු වී තිබෙනවා. එමීරිගම ප්‍රදේශයේ ආපන ශාලාවකදී මෙම අතුරුදන් වීම පිළිබඳ විශේෂ විමර්ශනයක් ක්‍රියාත්මක බවයි පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී නිහල්තල් දුව මහතා ප්‍රකාශ කළේ. කොටදෙනියාව පොලිස් වසමේ වත්තේගම බාඳුරාගොඩ ප්‍රදේශයේදී පසුගියදා අතුරුදන් වූ දරුවන් දෙදෙනා හමු වී තිබෙනවා. අදාළ දරුවන් දෙදෙනා පසුගිය නොවැම්බර් මාස 23 වනදා අතුරුදන්ව ඇති බවටයි පොලිසියට පැමිණිල්ලක් ලැබී තිබුණේ. දින 44 අතරකට පසු මෙම දරුවන් දෙදෙනා හමු වූයේ මීරිගම ප්‍රදේශයේ ආපන ශාලාවකදී. අද දහවල් කාන්තාවක් පැමිණ මෙම දරුවන් දෙදෙනා මීරිගම පොලිසිය වෙත බහර දී ඇති බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී නීතිඥ නිහල්තල් දුව මහතා ප්‍රකාශ කළා. අද දින දහවල් කාන්තාවක් මෙම දරුවන් දෙදෙනා සමග පැමිණ ඔවුන් මීරිගම පොලිස් ස්ථානයට බාර දීමට කටයුතු කර තිබෙනවා. මෙම කාල සීමාව තුළ දරුවන් දෙදෙනා රැඳී සිටි ස්ථාන ඔවුන් අතුරුදහන් වූ ආකාරය අනාවරණය කර ගැනීම සඳහා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ මනුෂ්‍ය ඝාතන සහ සංවිධානාත්මක අපරාධ කොට්ටාෂයත් කොටදෙනියාව පොලිස් ස්ථානයත් විමර්ශන කටයුතු තවදුරටත් සිදු කරනු ලබනවා. සියත රාත්‍රියේ ප්‍රවෘත්ති විකාශය අවසන්. ඔබට සුවදායි රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.